හායි යාළුවනේ, දේදුන ලංකා ප්ලාන්ට් හවුස් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද ඉතින් මගේ ප්ලාන්ට් සේල් නම්බර් 2 දෙවෙනි ප්ලාන්ට් සේල් එක තමයි මේ විදියට ආරම්භ කරන්නේ අද. මුලින්ම කියන්න කැමති මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එක නරඹපු, ඒ වගේම ලයික් කරපු, කමෙන්ට් කරපු, මාව සබ්ස්ක්‍රයිබ් කරපු සියලුම දෙනාට බොහෝමත්ම ස්තුතිවන්ත වෙන අතර, ඒ වගේම පළවෙනි ප්ලාන්ට් සේල් එකෙන් පැළ මිලදී ගත්තු හැමෝටමත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තවත් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ සේල් එකේදී සේල් කරපු පැළ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දෙන්න. තවත් පැළ තියෙනවා, උවමනා අය ඉන්නවා නම් ගන්න පුළුවන්. එහෙනම් අපි යමු ප්ලාන්ට් සේල් එකේ පළවෙනි පැළේ මොකද්ද බලන්න. අංක එකෙන් මෙන්න මේ ප්ලාන්ට් එක, මේකේ පැළ හතරක් තියෙනවා. පැළ හතරක් තියෙනවා. ඉතින් පොඩි පැළත් වටෙන් දාගෙන එනවා. මේක රුපියල් 250යි. මේ ප්ලාන්ට් එක, මේක පර්පල් ලව් කියලා තමයි කියන්නේ. මේකේ ලස්සන දම් පාට චූටි මලක් පිපෙනවා. ඉතින් මේක 250යි. මේ පොට් එකම 250යි. අංක දෙකෙන් තියෙන්නේ මෙන්න මේක, මේ ප්ලාන්ට් එක, මේ මේකෙන් එක ප්ලාන්ට් එකක් රුපියල් 100 ගානේ දෙනවා. කැමති කෙනෙක්ට ගන්න පුළුවන්. මේ පොට් එකම ගන්නම නම් රුපියල් 500කට දෙනවා. අංක දෙකෙන් රුපියල් 500යි. එකක් ගන්නවා නම් රුපියල් 100 ගානේ දෙනවා. පැළ ගලවලා දෙනවා. මේකේ පැළ ගොඩක් තියෙනවා මෙයාගේ. අංක තුනෙන් ඉන්නේ මෙන්න මෙයා. අංක තුනෙන් මෙයා. මෙයාගේ මෙතන පැළ හතරක බුෂ් එකක් තියෙන්නේ. පැළ හතරක් මෙයාගේ තියෙනවා. මෙයාවත් දෙනවා ඔයගොල්ලන්ට 250ට. අංක තුනෙන් 250යි. අංක හතරෙන් ඉන්නේ මෙන්න මෙයා. මේ ග්‍රීන් කලර් එක්කෙනා, පිලෝ එක්කෙනා. එතකොට මෙයාව දෙනවා 150න්. අංක හතර 150යි. අංක පහ 150යි. මෙයා අල කොළ යාළුවෙක්. මෙයා ලොකු වෙද්දී ලස්සනයි. මෙන්න මේ විදියට ඔන්න ඔය විදියට තමයි හැදෙන්නේ මෙයා. උඩට උසට යන්නේ. මෙයාගේ පත්‍රය මෙහෙම රැලි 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 වෙනවා ලොකු වෙද්දී. ඉතින් මාරම ලස්සනයි. මෙයා ඉන්ඩෝර් තියන්නත් සුපිරි ගහක්. ඒ වගේම තමයි ඕගොල්ලන්ගේ ගෙට ඇතුළු වෙන තැන වෙරන්ඩා එකේ. එතකොට ප්‍රධාන දොර දෙපැත්තට තියන්නත් මෙයා ලස්සනයි. ලොකු පොට් එකක දාලා හදපුවාම මාරම ලස්සනයි මෙයා. මෙයාත් දෙනවා අංක පහෙන් 150ට. එතකොට හයෙන් ඉන්නවා අංක හයෙන් මෙන්න මෙයා. මෙයාව දෙනවා රුපියල් 250යි. මෙන්න එයාගේ එක මලක් එක්ක මෙන්න මෙයා මේ ඇන්තූරියම් එක්කෙනා අංක හයෙන් 250යි. ඊගාවට අංක හතෙන් ඉන්නේ මෙන්න මෙයා. අංක හතෙන් ඉන්න එක්කෙනා ගොඩක් උසයි එයා. අංක හත ඔයගොල්ලන්ට දෙනවා රුපියල් 200කට. ඊට පස්සේ අංක අටෙන් ඉන්නේ මෙන්න මෙයා. අංක අටෙන් තියෙන්නේ මෙන්න මේ ඇන්තූරියම් එක්කෙනා. මෙයා කොකා කෝලා කියලා කියන්නේ මෙයාට. මෙයාගේ මේ පළවෙනි මල පේනවා ඇති චූටි මලක් තියෙන්නේ. මෙයාගේ තව මේ පැලක් තියෙනවා. මේ පැලත් එක්කමයි ඔයගොල්ලන්ට දෙන්නේ. මේ පැල දෙකක් තියෙනවා. තවත් පැල ඇති. මෙයා අංක අට. අංක අට වෙනවා 350යි. ඊගාවට අංක නවයෙන් ඉන්නේ මෙන්න මෙයා. අංක නවයට තියෙන්නේ මෙන්න මෙයා. මෙන්න බලන්න. අංක නවයේ ඉන්නවා 150යි. අංක නවය 150යි. ඊගාවට අංක 10 මෙන්න මේ ප්ලාන්ට් එක තියෙන්නේ. අංක 10 දෙනවා ඔයගොල්ලන්ට 150කට. මෙන්න මෙයා මේ පැලක් තියෙනවා, චුටි චුටි පැලක් තියෙනවා. ඒ පැලත් එක්කමයි දෙන්නේ. මෙයා අංක 10 150යි. ඊගාවට අංකය 11, මේකේ අංකේ වැටුණා යාළුවනේ. අංක 11 දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 200යි. ලස්සන ඇග්ලෝනිමා යාළුවෙක්. මේ බලන්න මාරම ලස්සනයි එයා. කොළත් ගොඩක් තියෙනවා එයාගේ. මෙයාව දෙනවා ඔයගොල්ලන්ට රුපියල් 200ට. ඊගාවට යාළුවනේ මෙන්න මෙයා. මෙන්න මෙයා ඉන්නවා අංක 12. අංක 12 ඉන්නවා. මෙන්න මෙයා පැල දෙකක් තියෙනවා යාළුවනේ මෙතන. මේ පැල දෙකම දෙනවා ඔයගොල්ලන්ට 250ට. මෙයාගේ මම කලින් සේල් එකේ දැම්මේ ලොකු පැලයක් දැම්මේ. ඒක 150කට දැම්මේ. මේ පැල දෙකම අද දවසේදී ඔයගොල්ලන්ට 250කට ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඊගාවට අංක 13 ඉන්නේ මෙන්න මෙයා. අංක 13 පේනවා ඇති මලයි. මෙන්න යාළුවනේ මලට වෙච්ච දේ දැන් මගේ අතින් මෙන්න මේ විදියට කැඩිලා ගියා. මේ බලන්නකෝ මල කැඩිලා ගියා මගේ අතින්. ඉතින් කරන්න දෙයක් නෑ යාළුවනේ, දුකයි තමයි. මේ බලන්න මල දැන් කැඩුනා මගේ අතින්. මලයි පොහොට්ටුවයි එක්ක මෙන්න මේ උස ගහ තියෙනවා. අංක 13 ඔයගොල්ලන්ට දෙනවා 400කට. ඊගාවට මෙන්න මෙයා ඉන්නවා බටර්ෆ්ලයි ඔරෙන්ජ් එක්කෙනෙක්. මෙයාගේ ලොකු පැල දෙකකුයි. ලොකු පැල දෙකයි. අංක 14 ලොකු පැල දෙකයි. තව පොඩි පැලයකුත් තියෙනවා. මෙයාව දෙනවා රුපියල් 500කට. ඉතින් පොහොට්ටුවක් එන ගමන් තියෙන්නේ. ඒකයි මෙයාව සේල් එකට දැම්මේ. මල් නැති පැල එකක්වත් මම දාන්නේ නෑ. ඒකයි පොහොට්ටුවක් එන ගමන් හින්දා තමයි ඔයගොල්ලන්ට මේක සේල් එකට දැම්මේ. මේක දෙනවා රුපියල් 500කට. පැල තුනක් තියෙනවා මෙයා ගාව. එතකොට අංක 15 ඉන්නේ මෙන්න මෙයා. මේ ක්‍රෝටන් එක්කෙනා. මෙයාව දෙනවා රුපියල් 100ට ඔයගොල්ලන්ට. රුපියල් 100යි මෙයා. අංක 16න් ඉන්නෙත් ක්‍රෝටන් එක්කෙනෙක්. මෙයා අර කොලේ රතු පාට වෙන එක්කෙනා. මෙයා ලව්වට මාරම විදියට ලස්සන වෙලා හැඩ වෙලා එනවා. අංක 16ත් රුපියල් 100යි. ඉතින් යාළුවනේ අද දවසේ අංක 16ක් යටතේ පැල 16ක් මගේ සේල් එකට අරගෙන ආවා. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය පැල තියෙනවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාලා හරි කෝල් කරලා හරි අවශ්‍ය පැල ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මගේ WhatsApp අංකය තමයි බිංදුවයි හැත්තෑ හතයි පනස් හතරයි හැට පහයි බිංදු දෙකයි හත. ඉතින් ඕගොල්ලන්ට කැමති පැල වර්ගයක් මෙතන තියෙනවා නම් අරගන්න පුළුවන්. කලින් සේල් එකේ තියෙන පැලත් ඕගොල්ලන්ට දෙන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. ඉතින් යාළුවනේ මට හැමදාම නම් මේ වගේ සේල් ගේන්න අමාරුයි. මොකද ඉරිදා දවස වගේ ටිකක් නිවාඩු දවසේ තමයි කරගන්නේ. චූටි බබෙක් ඉන්නවා. බබත් එක්ක ටිකක් වැඩේ කරගන්න අමාරුයි. ඒකයි. ඒ නිසා තමයි මේ විදියට කරගෙන යන්නේ. ඉතින් යාළුවනේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම මොනවා හරි ප්ලාන්ට් සේල් එකක් හරි මොකක් හරි සම්බන්ධ වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට ඒ සම්බන්ධව දැනගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් මම මේවා කරද්දී. ඉතින් මේ පැල ඕගොල්ලන්ට අවශ්‍ය නම් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා ඕගොල්ලන්ට පැල වෙන් කරගන්න පුළුවන්, මිලදී ගන්න පුළුවන් කූරියර් හරහා ඕගොල්ලන්ගේ අතටම පැල ලැබෙන්න සලස්සනවා. ඉතින් කිසිම බයක් ඇති කරගන්න එපා ඒ ගැන. ඉතින් අලුත් චැනල් එකක් වුණාට විශ්වාසයෙන් මාත් එක්ක රැඳිලා ඉන්න කියලා මං ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. එහෙනම් ගිහිල්ලා එන්නම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්..